Hello guys, welcome back to my Godul English YouTube channel. ඔබ සියලු දෙනාම Godul English YouTube channel එක ඉතාමත් ආදරෙන් අදත් පිළිගන්නවා. මේ lesson number 1 යටතේ මට අද තියෙන අවසාන පාඩම තමයි මේ had භාවිතා කරලා අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියන කතාව. අනිකුත් වීඩියෝ සියලුම දේවල් මම මේ වෙනකොට කරලා තිනවා. ඔබට පුළුවන් මේ වීඩියෝ බැලුවේ නැත්නම් මගේ Godul English YouTube channel එකට ගිහිල්ලා මේ වීඩියෝ ටික බලන්න. ඒ වගේම ඔබේ අදහස් comment section එකේ දාන්න පුළුවන්. ඔබ එක්ස්පීරියන්ස් කරපු දේවල් අපි අතර ෂෙයා කරගමු. ඉතින් එහේ අනුව අද අපි යමු had භාවිතා කරලා අපි වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියන වීඩියෝ එක බලන්න. අපි මුලින්ම බලමු අපි මේ had භාවිතා කරන්නේ කුමන ආකාරයේ වාක්‍ය ගොඩනැගීම සඳහාද කියලා. මේකේ තේරුම තමයි හිටියා තිබුණා කියන අර්ථය තමයි මේ had වල තියෙන්නේ. ඒ වගේම අතීත කාලයේදී ඕනෑම කර්තෘ කෙනෙක් සමග මේක භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ සබ්ජෙක්ට් එක සිංගියුලර් ඕ ප්ලූරල් වේවා අපිට පුළුවන් had කියන එක භාවිතා කරන්න. අපි බලමු had භාවිතා කරලා මෙන්න මේ ස්වරූපයන් වලට වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. ඉතින් වෙනද වගේම තමයි මම අදත් had භාවිතා කරලා පොසිටිව් ස්වරූපයේ වාක්‍ය හදන්නේ කොහොමද කියලා අපි බලමු උදාහරණ කිහිපයක් සමග. ඔවුන්ගේ කාර්යාලයේ ඕනමට වඩා පහසුකම් තිබුණා. They had more than enough facilities in their office. එතකොට මෙතන ඔබට මුලින් කිව්ව මතකයි මම අතීත කාලයේම තිබුණා හිටියා වගේ දෙයක්. ඒ කියන්නේ මෙතන පහසුකම් තිබුණා කියන දේ තමයි මෙතන ඇඟ වෙන්නේ. ඒ නිසා අපි had භාවිතා කරලා තිනවා මෙතන. ඒ වගේම අපි had භාවිතා කරනවා කියලා කිව්වා subject එක ඕනෑම ඒක වචන බහුවචන වුණත් අපි use කරන්නේ had. මෙතන they කියන්නේ බහුවචනයක්. so අපි had use කරලා තිනවා right. ඊට පස්සේ මොකක්ද මේකේ තේරුම? they had ඔවුන්ට තිබුණා මොනවද? more than enough facilities ප්‍රමාණයට ඕනවට වඩා පහසුකම්. මේ facilities කියන්නේ පහසුකම් තමයි තිබුණේ. කොහෙද තිබුණේ? in their office. ඔවුන්ගේ කාර්යාලයේ තමයි මේ කියන පහසුකම තිබුණේ. right. අපි බලමු දෙවෙනි උදාහරණේ. She had lot of problems yesterday. ඇයට ඊයේ ප්‍රශ්න ගොඩාක් තිබුණා. කාටද තිබුණේ? ඇයට. she had තිබුණා. මොනවද තිබුණේ? lot of problems. ගොඩාක් ප්‍රශ්න තිබුණා. කවද්ද තිබුණේ? ඊයේ. ඇයට ඊයේ ප්‍රශ්න ගොඩාක් තිබුණා. She had lot of problems yesterday. ඉතින් ඔබට මතකයි පළවෙනි එකේ තියමුනේ they, that mean the subject is plural. The second one she is the subject, that mean the subject is singular. But මේ අවස්ථා දෙකේදීම we use the word had here and here. මේ අවස්ථා දෙකේම අපි use කරේ මේ had කියන එක තමයි subject එක ඒක වචන වුණා හෝ බහුවචන වුණා අපි use කරන්නේ had කියන එක. right. අපි බලමු ඊළඟ උදාහරණේ. ඔහුගේ සහෝදරයාට ඒ දවස්වල හොඳ රැකියාවක් තිබුණා. His brother had a very good job at that time. His brother had a very good job at that time. ඒතකොට subject එක වෙන්නේ his brother කියන එක අපි use කරා had කියලා. a very good job හොඳ job එකක් තිබුණා. කවද්ද තිබුණේ? කොයි වෙලාවද තිබුණේ? ඒ දවස්වල at that time. right. අපි බලමු ඊළඟ උදාහරණය. We had more than enough money those days. අපිට ඒ දවස්වල ඕන තරම් මුදල් තිබුණා. අපිට ඒ දවස්වල ඕන තරම් සල්ලි තිබුණා. කාටද තිබුණේ? subject එකේ we. අපි we නිසා අපි had කියන එක දාුවා. මොනවද තිබුණේ? more than enough ප්‍රමාණයට වඩා ඕන තරම් අපිට තිබුණා. more than enough money ප්‍රමාණයට වඩා මුදල් තිබුණා. කවද්ද තිබුණේ? those days. ඒ දවස්වල. ඉතින් මෙතනදී ඔබ අවධාරණය කර යුතු දෙයක් තමයි subject එක whatever the subject we add the word had. අපි had කියන word එක තමයි මෙතෙන් add කළ වාක්‍ය ගොඩනගන්නේ. ඒකට positive ස්වරූපයෙන් තමයි මේ උදාහරණ කිපෙ මම ගත්තේ. අපි යමු ඊළඟ එකට negative ස්වරූපයෙන් අපි කොහොමද had use කළ වාක්‍ය හදන්නේ කියලා. එතකොට ඔබට මතකයි මෙතන මේ had සමග එකතු වෙන word එක තමයි not. ඒ කියන්නේ negative form එකකින් අපි වාක්‍ය ගොඩනගද්දී had සමග එකතු වෙන්නේ not කියන word එක. ඇයට ඒ දවස්වල එහෙම නැත්නම් ඒ වෙලාවේ ළමයි හිටියේ නෑ. She had no children at that time. She had no children at that time. එතකොට subject එක වෙන්නේ මොකක්ද මෙතන? she කියන එක වෙන්නේ. ඒ කියන්නේ ඒක වචන. ඒ නිසා අපි ඔබ දන්නවා ඒක වචන බහුවචන දෙකකින් අපි had කියලා use කරනවා. මේ no කියන එකකින් අවධාරණය කරනවා නැත යන අදහස. මෙන්න මේ had එකට පස්සේ තමයි මේ no කියන word එක අපි add කරන්නේ. එහෙම නැත්නම් she had no children at that time. ඇයට ඒ දවස්වල ළමයි හිටියේ නෑ. She had no children. කොයි කාලෙද? at that time. ඒ දවස්වල එහෙම නැත්නම් ඒ වෙලාවේ ළමයි හිටියේ නැහැ. ඔහුට ඒ දවස්වල
හමුදාවට යන්න අදහසක් තිබුණේ නැහැ. He had no idea. He had no. ඔහුට තිබුණේ නැහැ. මොකක්ද? idea එකක්. අදහසක්. මොකක් සඳහාද? to join. සම්බන්ධ වෙන්න. එහෙම නැත්නම් යන්න. නැත්නම් join වෙන්න. මොකටද? the army. army එකට හමුදාවට join වෙන්න. දැන් බලන්න මේ වාක්‍ය හැදෙන විදිය. He had no idea. ඔහුට අදහසක් තිබුණේ නැහැ. to join සම්බන්ධ වෙන්න. මොකටද? the army හමුදාවට. කොයි වෙලාවද? ඒ දවස්වල. එහෙම නැත්නම් at that time. ඒ දවස්වල ඔහුට හමුදාවට යන්න අදහසක් තිබුණේ නැහැ. He had no idea to join the army at that time. We had no such a big problems at that time. අපිට ඒ දවස්වල ඒ වගේ ලොකු ප්‍රශ්නයක් තිබුණේ නැහැ. බලන්න වාක්‍ය හැදෙන විදිය. We had no අපට තිබුණ නැහැ. We had no අපිට තිබුණ නැහැ. ඒ කියන්නේ මෙතන වෙන්නේ අපිට මේ තිබුණේ නැහැ කියන කතාව තමයි අපි මේ මුලින්ම අරන් තියෙන්නේ. We had no මොනවද? such a big problem. such a big problem. ඒ කියන්නේ ඒ වගේ ලොකු ප්‍රශ්නයක්. ඒ වගේ ලොකු ප්‍රශ්නයක්. We had no such a big problem. අපිට ඒ වගේ ලොකු ප්‍රශ්නයක් තිබුණේ නැහැ. කවද්ද? ඒ දවස් at that time. ඒ දවස්වල. ඒ නැත්තම් those days. ඒ දවස්වල. එතකොට අපිට ඒ දවස්වල ඒ වගේ ලොකු ප්‍රශ්නයක් තිබුණේ නැහැ. අපි කොහොමද කියන්නේ? We had no such a big problem at that time. අපි බලමු අවසාන උදාහරණේ නෙගටිව් ස්වරූපය යටතේ. ඔහුට ඒ ව්‍යාපාරේ පටන් ගන්න කලින් සල්ලි කොහොමඩවත් තිබුණේ නැහැ. හරි. අපි කොහොමද මේ වාක්‍යය හැදෙන්නේ? He had no money. ඔහුට සල්ලි තිබුණේ නැහැ. At all before starting that business. At all before starting that business. ඒ ව්‍යාපාරේ පටන් ගන්න කලින් සල්ලි කොහොමඩවත් තිබුණේ නැහැ. He had no money at all before starting the business. ඉතින් මේකෙන් කියවෙන්නේ මේ නෙගටිව් ස්වරූපයෙන් ඔබ නැවත මතක තබා ගන්න. අපි මුලින්ම යොදන්නේ සබ්ජෙක්ට් එක ඊළඟට had සමග no කියන වර්ඩ් එක. had not, had no කියන එක තමයි අපි මේ නෙගටිව් ස්වරූපයෙන් වාක්‍ය නිර්මාණය කරද්දී අපි යොදාගන්නේ. right අපි බලමු ඊළඟ ස්වරූපය මොකක්ද කියලා. ඉන්ටරගේටිව් ස්වරූපය. ඒ කියන්නේ question form එකකින් අපි කොහොමද had භාවිත කරලා වාක්‍ය ගොඩනගන්නේ කියලා අපි බලමු. මෙතනදී පළවෙනි එක තමයි ඔයාට ඊයේ මොකක් හරි ප්‍රශ්නයක් තිබුණාද? had you any problem yesterday? එතකොට මෙතන had කියන එක තමයි වාක්‍ය මුලට එන්නේ. ඊළඟට subject එක එනවා. had you any problem yesterday? had you any problem yesterday? ඊයේ ඔයාට මොකක් හරි ප්‍රශ්නයක් තිබුණාද? ඔයාට ඒ දවස්වල ළමයෙක් හිටියාද? had you a child at that time? එහෙම නැත්නම් had you a child those days? ඒ දවස්වල කියන්නේ අපි at that time නැත්නම් those days කියලා කියන්නත් පුළුවන්. මෙතනත් එහෙමයි. අපි subject එක මෙතන consider කරන්නේ whatever the subject අපි use කරනවා මේ had කියන word එක වාක්‍යයේ මුලින්ම තමයි යොදන්නේ. ඊට පස්සේ ප්‍රශ්නාර්ථයක් යෙදීම අත්‍යවශ්‍යයි interrogative නැත්නම් question form එකේදී වාක්‍යයේ අවසානයේට add කරනවා අපි ප්‍රශ්නාර්ථය. we add question mark at the end of the sentence. right? had you a child at that time? ඔයාට ඒ දවස්වල ළමයෙක් හිටියාද? ඔයාට කෝච්චිය අල්ලගන්න වෙලාව තිබුණාද? had you enough time to catch the train? had you enough time? ඔයාට ප්‍රමාණවත් නැත්තම් ඔයාට නිසි ප්‍රමාණවත් වෙලාවක් තිබුණාද? මොකටද? to catch අල්ලගන්න. මොකක්ද? the train. had you enough time to catch the train? ඔයාට කෝච්චිය අල්ලගන්න වෙලාව තිබුණාද? අපි ප්‍රශ්නාර්ථකින් තමයි වාක්‍ය අවසන්. ඊට බලමු අවසාන උදාහරණේ. ඒ දවස්වල උපාධිය කිරීමට ඔවුන්ට ප්‍රමාණවත් කාලයක් තිබුණාද? ඔවුන්ට තිබුණාද? අපි කොහොමද මේක කියන්නේ? ඔවුන්ට තිබුණාද කියලා had they මොනවද තිබුණාද කියලා අහන්නේ. free time නිදහස් කාලයක් නැත්තම් ප්‍රමාණවත් නැත්තම් නිදහස් කාලයක් තිබුණාද? මොකටද? to follow the degree. මොකක්ද? උපාධිය කිරීමට නැත්නම් උපාධිය follow නැත්නම් උපාධිය කිරීමට. කවද්ද? those days. ඒ දවස්වල උපාධිය කිරීමට ඔවුන්ට ප්‍රමාණවත් කාලයක් තිබුණාද? had they free time to follow the degree those days? had they free time to follow the degree those days? right? negative form එකකින් තමයි මේ වාක්‍ය ගොඩනගන විදිහ අවසන් කරේ. අපි බලමු negative interrogative form එකකින් අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියලා. මෙන්න මේ උදාහරණ කිහිපය බලන්න. ඔයාට ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න ඇති තරම් වෙලාව තිබුණේ නැද්ද?
මේ අතීතයේ සිද්ධ වෙච්ච දෙයක් අහන්නේ. ඔයාට ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න අවශ්‍යතාවයක් එහෙම නැත්නම් ඇතිතරම් වෙලාවක් ඒ දවස්වල තිබුණේ නැද්ද? Had you know enough time to improve your English knowledge? Had you know enough time? ඔබට තිබුණේ නැද්ද? Had you know enough time? ඔබට තිබුණේ නැද්ද? Had you know enough time? ඔබට තිබුණේ නැද්ද ප්‍රමාණවත් කාලයක් මොකටද? To improve. ඒ කියන්නේ වැඩි දියුණු කරගන්න, improve කරගන්න. මොකක්ද? your English knowledge. ඔබගේ ඉංග්‍රීසි දැනුම. එතකොට ඔබ මතක තබා ගන්න මේ වාක්‍ය රටාවේදී had you know. ඒ කියන්නේ මෙතනදී මුලින් වගේමයි had කියන word එක තමයි වාක්‍ය මුලට එන්නේ. මේ had කියන එක subject එක අනුව වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ whatever the subject, ඒක plural වුණත් singular වුණත් අපි had කියන word එකෙන් තමයි වාක්‍ය පටන් ගන්නෙ. ඊට පස්සේ අපි subject එකත් සමගම no කියන word එක අපි use කරනවා. Had you know enough time to improve your English knowledge? ඔයාට ඉංග්‍රීසි දැනුම දියුණු කරගන්න ඇතිතරම් වෙලාවක් තිබුණේ නැද්ද ඒ දවස්වල කියන කතාව තමයි මේකෙන් අපි අදහස් කරන්නේ, right? ඊට පස්සේ දෙවෙනි උදාහරණය තමයි ඔයාට ඒ අවස්ථාවෙන් ගැලවෙන්න ක්‍රමයක් තිබුණේම නැද්ද? Had you no way to escape from that scene? Had you no way, ඔයාට විදිහක් තිබුණේ නැද්ද to escape? ඒකෙන් ගැලවෙන්න from that scene. අන්නේ අවස්ථාවෙන් ගැලවෙන්න ක්‍රමයක් ඔබට තිබුණේ නැද්ද? මෙතනදිත් had කියන වාක්‍ය මුලට අරගෙන වාක්‍ය අවසානයේ ප්‍රශ්නාර්ථකින් තමයි අවසන් කරලා තියෙන්නේ. අපි බලමු තුන්වෙනි උදාහරණය. ඇයට රට යන්න අවස්ථාවක් තිබුණේ නැද්ද? Had she no chance to go abroad? Had she no chance? ඇයට තිබුණේ නැද්ද? Had she no chance? ඇයට තිබුණේ නැද්ද? ඒ කියන්නේ ඇයට තිබුණේ නැද්ද chance එකක්, අවස්ථාවක්. මොකටද? To go. යන්න to go කොහෙද? abroad. රට යන්න. ඇයට රට යන්න අවස්ථාවක් තිබුණේ නැද්ද? Had she no chance to go abroad? ඔයාට ඊයේ ගොඩක් වෙලා පොලිමේ ඉන්න සිද්ධ වුණාද? Had you wait in the queue for a long time yesterday? Had you wait? ඔයාට සිද්ධ වුණාද නැවතිලා ඉන්න මොකේද? In the queue පොලිමේ for a long time. වැඩි නැත්නම් දිගු කාලයක්. yesterday ඊයේ. ඔයාට ඊයේ ගොඩක් වෙලා නැත්නම් වැඩි වෙලාවක් පොලිමේ ඉන්න සිද්ධ වුණාද? Had you wait in the queue for a long time yesterday? ඔයාට මොකුත් ප්‍රශ්නයක් තිබුණේ නැද්ද? Hadn't you any problem? මෙතනදී contraction එක had not කියන එක contraction එක අරන් තිනවා hadn't කියලා. had not කියන එක එකතු කරලා අපි ඒක short කරලා එහෙම නැත්නම් contraction එක තමයි hadn't කියන්නේ. Hadn't you any problem? ඔයාට මොකුත් ප්‍රශ්නයක් තිබුණේ නැද්ද? right? අපි ආකාරයන් හතරට වාක්‍ය ඉවර කරා. වැඩි දුරටත් අපි had භාවිත කරන අවස්ථාවන් කීපයක් බලමු. පළවෙනි තමයි මට ඊයේ ගොඩක් වෙලා පොලිමේ ඉන්න සිද්ධ වුණා. I had to wait in the queue for a long time yesterday. right? අපි මේ යම් කිසි දෙයක් සිද්ධ වුණා. එහෙම නැත්නම් කළ යුතුව තිබුණා. අන්න ඒ වගේ අදහසක් තමයි මේකෙන් ප්‍රකාශ වෙන්නේ. ඒ වගේම තමයි මේ පොසිටිව් රටාවේදී තමයි මේක භාවිතා කරන්න පුළුවන්. වර්තමාන කාල ක්‍රියාපදයක්ද මේ සමග භාවිතා කරනවා. ඉතින් මෙන්න මේ ආකාරයෙන් තමයි මතක තබා ගන්න. යම් දෙයක් කරන්න සිද්ධ වුණා, ඒ වගේම කළ යුතුව තිබුණා කියන අදහසක් තියෙනවා. හැබැයි පොසිටිව් වාක්‍ය රටාවේදී තමයි මේක යූස් කරන්නේ. හැබැයි ක්‍රියාපදය අපි වර්තමාන කාලයෙන් තමයි තියන්නේ. අපි බලමු උදාහරණයක්. I had to wait in the queue for a long time yesterday. එතකොට මෙතන බලන්න I සමග had කියන්නේ අපි subject එක මොකක් වුණත් අපි use කරන්නේ had කියන word එක ඔබ දන්නවා ඒක. ඊට පස්සේ හැම වෙලාවම මේ to wait බලන් ඉන්න. ඒ කියන්නේ ක්‍රියාපදයේ base form එකෙන් තමයි මේක තියන්නේ. I had to wait කොහෙද? in the queue පොලිමේ for a long time yesterday. ඊයේ ඔබට එහෙම නැත්නම් මට ඊයේ ගොඩක් වෙලා පොලිමේ ඉන්න සිද්ධ වුණා. අපි බලමු දෙවෙනි උදාහරණය. We had to do lot of works yesterday. We had to do lot of works yesterday. අපිට ඊයේ ගොඩක් වැඩ කරන්න සිද්ධ වුණා. එතකොට මෙතනදී to do කරන්න කියන දේ තමයි මේ to do කියන එකෙන් අදහස් වෙන්නේ. to wait කියන්නේ පොලිමේ ඉන්න කියන එක. එතකොට අපි බලමු මේ වගේ තුන්වෙනි උදාහරණේ. We had to discuss that lesson in length. We had to discuss that lesson in length. අපිට ඒ කාරණේ දිගින් දිගටම සාකච්ඡා කරන්න සිද්ධ වුණා. in length මේ දිගින් දිගටම කියන්නේ in length කියලා. We had to discuss that lesson in length. අපිට ඒ කාරණේ දිගින් දිගටම සාකච්ඡා කරන්න සිද්ධ වුණා. right? අවසාන එක තමයි අන්තිමේදී මට රස්සාවෙන් අහින් වෙන්න සිද්ධ වුණා. ultimately I had to resign from my job. ultimately අවසානයේදී I had to resign මට සිද්ධ වුණා ඉවත් වෙන්න
from the job. රැකියාවෙන්. අවසාන එක තමයි මට කිසිම කෑමක් නැතුව දවසේම ඊයේ එතන ඉන්න සිද්ධ වුණා. I had to wait there all the day without any foods. I had to wait there all the day without any foods. දැන් මෙතන බලන්න පළවෙනි එක තමයි to wait. to සමග ක්‍රියාපදේ infinitive ස්වරූපයෙන් තමයි මෙතන තියලා තියෙන්නේ. to wait. දෙවෙනි එක to do. to සමග do කියන එක. ඒ කියන්නේ කරන්න කියන අදහස තමයි to do කියන එකෙන් එන්නේ. to discuss කියන්නේ මොකද්ද? සාකච්ඡා කරන්න. to discuss සාකච්ඡා කරන්න. to resign අයින් වෙන්න. to resign අයින් වෙන්න. to wait බලාගෙන ඉන්න. එහෙම නැත්නම් ඉන්න කියන අදහස. එතකොට අපි ඉස්සෙල්ලාම යොදන්නේ වාක්‍යයේ subject එක තමයි මුලින්ම යොදන්නේ. ඊට පස්සේ අපි යොදනවා මෙන්න මේ had කියන word එක. had කියන word එක තමයි අපි යොදන්නේ. ඊට පස්සේ අපි to කියන to සමග ක්‍රියාවේ මූලික ස්වරූපය නැත්නම් infinitive නැත්නම් base form එකෙන් තමයි මේක අපි තියන්නේ. බලන්න පළවෙනි එක wait, do, discuss, resign, wait. ඉතින් ඔබ මේක මතක තබා ගන්න හැම වෙලාවම to සමග එන්නේ ක්‍රියාවේ මූලික ස්වරූපය තමයි. ඒකයි මම කිව්වේ යම් කිසි දෙයක් කරන්න සිද්ධ වුණා. එහෙම නැත්නම් කළ යුතුව තිබුණා වගේ අදහසක් තමයි මේකෙන් තියෙන්නේ. හැබැයි ඒ වගේම පොසිටිව් රටාවේදී තමයි මේක අපි භාවිතා කරන්නේ. වර්තමාන ක්‍රියාපදයක්ද මේ සමග භාවිතා වෙනවා. ඒ කියන්නේ wait, do, discuss, resign. අන්න ඒ වගේ වචන. ඒකට ඒක හැම වෙලාවෙම ඉන්නේ to සමග. ඉතින් යාළුවනේ අද මම මේ had භාවිතා කරලා සිදු කරන ලද වීඩියෝ ඔබට වැදගත් කියලා හිතෙනවා නම් ඔබ මගේ ගෝදුල් ඉංග්‍රීසි YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔබගේ යාළුවන්ට මේක share කරන්න. මේ සම්බන්ධයෙන් ඔබට හැඟෙන දෙයක් සහ ඔබ ඉගෙන ගත්ත දෙයක් නැත්නම් ඔබටත් මීට වඩා දැනුමක් තිබෙනවා නම් මගේ comment section එකේ දාන්න අමතක කරන්න එපා. ඒ අනුව මම had භාවිතා කරලා අද වීඩියෝ එක මම මෙතන අවසන් කරනවා. right. එතකොට lesson number 1 යටතේ මම මෙන්න මේ කින රටාවන් සියල්ල මේ වෙදි අවසන් කරලා තියෙනවා. කියන්නේ මේ හැම helping verb එකක් සම්බන්ධයෙන් මම වීඩියෝ එකක් වෙනම කරලා තිනවා. ඔබ මේ වීඩියෝ එක බැලුවා නැත්නම් මගේ ගෝදුල් ඉංග්‍රීසි YouTube channel එකට ගිහලා ඔබට පුළුවන් මේ සියලුම වීඩියෝ පිළිවෙලට බලන්න. right. ඊට පස්සේ මගේ lesson number 2 යටතේ මම plan කරලා තියෙන්නේ මෙන්න මේ tenses, active voice, present tense, past tense, future tense කියන ආකාරයන් තුන කිරීම තමයි මගේ plan එක. lesson number 2 යටතේ මම මුලින්ම කරන්නේ මෙන්න මේ present simple, present continuous, present perfect and present perfect continuous tenses. මේ tenses ගැන ඔබට ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔබ මගේ ගෝදුල් ඉංග්‍රීසි YouTube channel එක සමග රැඳී සිටින්න. ඒ වගේම මේ ඉදිරියේ දෙන පාඩම් සමග ඔබ කොහොමද මේ tenses ඉගෙන ගන්නේ? මේ tenses භාවිත කරලා වාක්‍ය ගොඩනගන්නේ කොහොමද? මේ tenses වල අර්ථය මොනවද කියන දේ ඉතාමත් හොඳින් ඉගෙන ගැනීමට ඔබට අවස්ථාව ලැබෙනවා. ඉතින් යාළුවනේ ඔබට මේ කියන tenses සම්බන්ධයෙන් දැනුමක් අවශ්‍ය වෙනවා නම් මම ඔබට ආරාධනා කරනවා මගේ ගෝදුල් ඉංග්‍රීසි YouTube channel එකත් එක්ක රැඳිලා සිටින්න. present simple tense එක භාවිතා කරලා වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියන වීඩියෝ එකත් එක්ක අපි හමු වෙමු. එතකල් ඔබ සියලු දෙනාටම සුබ දවසක්.